කවුද යකෝ මට වෙඩි තියන්න මරනවා දැනගනි. අඩෝ සිරාටම සබ්ස්ක්‍රයිබ් කරමු කොල්ලෝ ටික. බයිසිකලේ පරිස්සම් කරගන්න ඕන කොල්ලෝ ටික. යාළුවනේ කට්ටියට කොහොමද මචං ඉතින් කොල්ලෝ කෙල්ලෝ සෙට් එකට අද කරන්න යන්නේ මචං ප්‍රාටි ක්‍රාෆ්ට් ප්ලේ කරන්න යන්නේ. දැක්කනේ මචං මේ ගේම් එක මචං ඉතින් සුපිරිම ගේම් ප්ලේ වීඩියෝ එකක් මේ වීඩියෝ එක හරිද? මේ ගේම් එකත් සුපිරි ඕපන් වර්ල්ඩ් GTA විදිහට මම හදලා තියෙන්නේ. ගේම් අකුලේ හැබැයි හැම එකම තියෙන කොටු කොටු විදිහට හරිද මචං? චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න කොල්ලෝ ටික. පේනවනේ මේ විදිහට ගියාට පස්සේ මෙතන මොකක්ද දෙයක් තියෙනවා ඒකෙන් නටන එකක්. ඕකේ බොයිස්. මෙතන වෙඩි තියලා බලමු, වෙඩි තියමු, වෙඩි තියමු. සුපිරි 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 චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. කියන්න හොඳ නෑ බොයිස්, මේකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මං, ඒකත් බලන්න අනිවාර්යෙන්. මේ කොයින් වගේ තියෙන්නේ. එයින් ඒකෙන් මොකද්ද මේ ගේම් එකේ තෙල් ගහන ඒවා නම් මනම් ඒවා කරගත්ත හැකි. හරිද මචං? මාත් මේ ගේම් එක දාගත්තේ අදම තමා, අද තමා දාගත්තේ මචං. චැනල් එකේ වීඩියෝ අප්ලෝඩ් කරන්න හැමදාම සිකුරාදා හරි බ්‍රහස්පතින්දා හරි. මොකද එතකොට සෙනසුරාදායි ඉරිදායි කට්ටියට බැලුව හැකි. ඒක හන්දා මේ විදිහට යනවා මචං බයිසිකලේත්. මොකක්ද දන්නේ නෑ මේ බයික් ගැන මම වැඩිය දන්නේ නෑ. මේ මෙතන සුපිරි බයික් එකක් තියෙනවා හන්දා මේක අරන් බලමු අපි. පේනවනේ බොයිස් මේ දවස්වල පොඩ්ඩක් හිමිරිස්සා වගේ හැදීගෙන එන්නේ. මචං ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු. මේක ඩවුන්ලෝඩ් ලින්ක් එක මචං ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා, කට්ටිය බලන්න. ඩවුන්ලෝඩ් කරලා ගේම් එක ප්ලේ කරලා බලන්න සුපිරි. වැඩි විස්තරයක් දන්නේ නෑ මචං. ඉතින් දන්න දේ තමයි මං කියලා දෙන්නේ මේ වීඩියෝ වල. නොදන්න දෙයක් තියෙනවා නම් අහන්න, මං දන්න විදිහට කියලා දෙන්නම්. එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ මචං. පේනවනේ මචං මගේ ගෙදර මයි හෝම් බං ඉතින්. බයිසිකලේ පරිස්සමෙන් දාන්න ඕන. මේකේ පිකප් එක බලනවාකෝ දැන්. දැක්කද? මේ වැරදිලා මගේ අතින් මේ බිල්ඩින් බොක්ස් දෙකකුත් බිල්ඩ් වුණා. නෑ බිල්ඩ් නෙමේ. මේ ඉන්න උනා කැඩුනා. මේ මගේ කාමරේ මගේ ගරාජ් එකේ ඇතුළේදී කවුද මට වෙඩි තියන්න එන්නේ? කොහොම බලන්න ඔය එක්ක ඇවිල්ලා වෙඩි තියන්න ගන්නවා. ඊට පස්සේ තමා බොයිස් මාත් වෙඩි තියාගෙන යන්න මං කනවා නෑ ඌ කනවා මං හිතන්නේ. ඌ කනවා මං හිතන්නේ බොයිස් ඉතින් පේනවනේ. මගේ බයිසිකල් තිබ්බ වැදුන්නේ මේ ඉන්නේ. පොර එහෙම කරන් දෙන්න බෑනේ මගේ ගේ ඇතුළට ඇවිල්ලා මට ගහන්න. මුට ගැහුවා. ඉමෝට් එක දාමු ලොල දාමු ලොල. පේනවනේ. මේ ගන් එක අතේ තියන් හන්ද මේ විදිහට නටන්න බොයිස්. මේකට තව පාරක් ගහමුද අපි? නැගිටලා එනවා ඉඳලා ගහමු අපි. බොයිස් ඉතින් මං මයින්ක්‍රාෆ්ට් ගේන්න හැදුවේ. මං මල්ටි ක්‍රාෆ්ට් දැනට ගහනවා ඒක සෙට් නෑ. මෑන් නෑ ඒක නෙමෙයි මොකද්ද? ක්‍රාෆ්ට්ස් මෑන් කියලා එකක් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරා. ඒකේ විලේජ් එකකුත් හොයාගෙන හොඳට හැදුවා ගේත් ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න බෑ ඒකේ. ඇයි දන්නේ නෑ. ඒක නැත්තම් මං මොකද්ද ක්‍රාෆ්ට් මෑන් ගේනවා දිගටම. මුගෙනුත් කොයින් ටික ගත්තා. මේ පියාඹන පිරිසක් ඉන්නේ. අර මොකද්ද ස්පයිඩර්මෑන් 6 එකේ හරි 7 එකේ හරි තියෙන්නේ. ගොබ්ලින් ගාව. ආන් ඒකක් මේ තියෙන්නේ. මේකටත් ස්කින් දාන්න පුළුවන් මං හිතන්නේ. ඔයාලා ටික චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙමු. මේ වීඩියෝ එක එච්චර ලොං වීඩියෝ එකක් නෙමෙයි මචං. මට මේ ප්ලේන් එකක් අල්ලගන්න ඕන බං. ප්ලේන් එකක් අල්ලගන්න බැරි වෙන්නේ නේ. ට්‍රයි එකක් දෙමු, ට්‍රයි එකක් දෙමු කොල්ලෝ ටික. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ගමු. බොයිස් ඉතින් මේ බස් වීඩියෝත් ගේනවා හරිද? හැමදාම ඉතින් සෙනසුරාදායි නෙමෙයි, සෙනසුරාදා නෙමෙයි. බ්‍රහස්පතින්දා සිකුරාදා වීඩියෝ වැටෙනවා අනිවාර්යෙන්. දවස ගාන ෂෝට් වීඩියෝ වැටෙනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද්ද තව විස්තර චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඕකේ බොයිස් මං ඩෙත් වුණා මෙන්න මේ විදිහට. මගේ කොයින් ටික මොකෙක් හරි ඇවිල්ලා උස්සයිද දන්නේ නෑ. බලමු අන්න ඉස්සුවනේ. මුන් දෙන්න ෂොට් එක දෙමු. හරි හරි හරි. 1 1 1. ඔන්න ඌ ඩවුන්. හරි ඌගේ කොයින් ටික මං ගත්තා. මේ මූට වෙඩි තිබ්බනේ, මූ මට වෙඩි තිබ්බේ නෑනේ. ඒක හන්ද මං ඉතින් මූට මුකුත් කරන්න ගියේ නෑ. කියන්න බෑනේ බොයිස්. ලයිව් වෙරිෆිකේෂන් එකත් හරි. මං දැන් දිගටම ලයිව් වෙනවා. පේනවනේ බොයිස් ඉතින්. අපි යන්නේ මේ ගේ අපේ ගේ නෙමෙයි නෙමෙයි. එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක ඉවර වෙන්න ළඟයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් තාමත් වීඩියෝ එකට ලයික් කරලා නැත්තම් ලයික් කරලා සෙට් වෙන්න ඉතින්. පුළුවන් තරම් ෂෙයා කරන්න මේ වීඩියෝ එක. එහෙනම් යාළුවනේ අදට අපි ගිහින් එන්නම්. බයි බයි කට්ටියට.